මම අද ඔයාලත් එක්ක අපේ චූටි පැටව ගොඩාක් ආස කරන ආහාරයක් හදන්න සූදානම් වෙලා ඉන්නේ. ඔයගොල්ලෝ පුංචි බබාලට නිතර ආහාරයට අරන් දෙන දෙයක් මීට් බෝල්ස්. මම පෙන්නනවා ඔයාලට මම මගේ නිවසේ අර සීතකරණේ තියලා මේක ගෙනාවේ. මම මේ දවස් කීපයකට කලින් හදාගන්නකු මීට් බෝල්ස් ටික. මේ මීට් බෝල්ස් මම ගෙදර හදපු මීට් බෝල්ස්. මම අද ඔයගොල්ලන්ට මේ ආකාරයට මීට් බෝල්ස් හදන හැටි කියලා දෙන්නම්. අපි බලමු මීට් බෝල්ස් හදන්න අවශ්‍ය කරන ඉන්ග්‍රීඩියන්ට්ස් ටික. මම චිකන් බ්‍රෙස්ට් එකක් ගෙනාවා. කටු රහිත කුකුළු මස් අවශ්‍ය වෙන්නේ. ඊළඟට බලමු සුදු ලුණු, ඉඟුරු, සේර, කරපිංචා, බීලුණු ගෙඩියක්, බිත්තරයක්. ඊළඟට අපට අවශ්‍ය වෙනවා පාන් කුඩු, බ්‍රෙඩ් ක්‍රම්. ඊළඟට ගම්මිරිස් කුඩු, ලුණු. දැන් අපි බලමු මීට් බෝල්ස් හදන්න අවශ්‍ය වෙන ඉන්ග්‍රීඩියන්ට්ස් ටික සූදානම් කරගන්නේ කොහොමද කියලා. දැන් අපි බලමු මීට් බෝල්ස් හදන්න අවශ්‍ය කරන කලමනා ටික සූදානම් කරගන්න ආකාරය. මම චිකන් ටික මෙන්න මේ ආකාරයට පුංචි පුංචි කොටස් වලට කපා ගත්තා. ඊළඟට සුදු ලුණු කුඩා කොටස් වලට කපා ගත්තා. බීලුණු කුඩා කොටස් වලට කැපුවා. ඉඟුරු, කරපිංචා, මේ සේරත් මෙන්න මේ වගේ පුංචි කොටස් වලට කපා ගන්නවා. අපි බලමු ඊළඟ පියවර. මීට් බෝල්ස් හදා ගන්නකොට ඔයාට මේ මස් අඹරන යන්ත්‍රයක් තියෙනවා නම් ගොඩක් හොඳයි. නමුත් ඉතින් අපේ හුඟක් දරුවන්ට මස් අඹරන යන්ත්‍ර ගෙවල් වල නැහැ. නමුත් හුඟක් ගෙවල් වල ග්‍රයින්ඩර් එකක් තියෙනවා. ග්‍රයින්ඩර් එකක් ආධාරයෙන් ඔයගොල්ලන්ට පුළුවන් මස් ටික අඹර ගන්න. මේ වගේ ග්‍රයින්ඩර් කප් එකක් අරගෙන අපි මේ මස් වලින් කොටසක් දානවා. දාලා අපි ගනිපු පාන් කුඩු ටික දානවා. ඊළඟට බිත්තරේ එකතු කරගන්නවා. ඊළඟට සුදු ලුණු, බීලුණු, සේර ටික, කරපිංචා, ඉඟුරු සියල්ලම එකතු කරනවා. එකතු කරලා ඉතුරු චිකන් ටිකත් අපි මේක උඩින් දාලා අපි ගනිපු ගම්මිරිස් කුඩු ටික මේකට මිශ්‍ර කරගන්නවා. ඊළඟට ලුණු ටිකත් මිශ්‍ර කරගන්නවා. මිශ්‍ර කරගෙන අපි මේක ග්‍රයින්ඩ් කරන්න ඕන. මම ඔයාලට පෙන්නන්නම් ග්‍රයින්ඩ් කරලා ඉවර වෙලා කොහොමද අපි හදාගන්න මීට් බෝල්ස් බැටර් එක. එහෙම නැත්නම් ඒ අවශ්‍ය කරන මිශ්‍රණය අඹර ගත්තට පස්සේ මේ මිශ්‍රණය අපි කොහොමද කියලා බලමු. මම දැන් චිකන් ටිකත් අනිත් දේවල් දාලා ග්‍රයින්ඩ් කරගත්තා. මෙන්න මේ වගේ ටේස්ට් එකක් අපිට එන්නේ. අපිට පේන ඇති ගාරි සුවඳයි. පේනෝනේ. දැන් අපි මේක දාගන්නවා මේ වගේ බාල්දියකට. මේ වෙලාවේ ආ මතක තියාගන්න ඔයාගේ ගෙදර අවන් එකක් තියෙනවා නම් අවන් එක සෙල්සියස් අංශක 100
50ට ප්‍රී හීට් දාගන්න විනාඩි 10ක්. මොකද අපි මේ මීට් බෝල්ස් ටික බේක් කරගන්නවා. අවන් එකක් නැති දරුවෙක් නම් මේක හදන්නේ. එයාට මේක පුළුවන් තෙල් ටික රත් කරලා තෙල් වලින් බෙදලා ගන්න. අවන් එකක් නැහැ කියලා මේ වගේ දේවල් හදන්න එපා. පුරුදු වෙන්නත් එක්ක කරන්න. දැන් මේ අපි හදාගනිපු මීට් බෝල් බැටර් එක මට තේරෙන්නේ ඔයා මේක හදනකොට ඔයාගේ බිත්තරේ ප්‍රමාණය ටිකක් ලොකු වුණොත් මේක දියාරු වෙනවා. එතකොට අපිට දාන්න තව බ්‍රෙඩ් ක්‍රම් ටිකක් තියාගන්න. වැඩිපුර ටිකක් තියාගන්න. ඒ වගේම දැන් අපි මේක කුඩි කරාට පස්සේ මේක තියාගන්න මේ වගේ බේකින් ට්‍රේ එකක් අවශ්‍ය වෙනවා. මේ බේකින් ට්‍රේ එකට පොල් තෙල් පොඩ්ඩක් දාලා පොල් තෙල් ටික අපි අතින් මේ විදිහට මේක ගන්න. ගාලා අපි පැත්තකින් තියන මේක කියලා මේක මුල් කරගන්න බලනවා. දැන් මෙන්න මේක දියාරු වැඩි වගේ තේරෙනවා නම් වඩ පුළුවන් මේකට පාන් කුඩු ටිකක් කවලම් කරලා ගන්න. නැත්තම් මේ විදිහට ටිකක් අමාරුයි මේක මුලි කරගන්න. දැලෙන ගතිය වැඩි. මෙන්න මේ විදිහට කුංචි කුඩි හදාගන්න. මට පේනවා ඇති මේ වගේ කුංචි කුඩි. මම මෙහෙම කරනකොට මේ ගුලිය බෝල වෙනවා. මෙන්න මේ ආකාරයට. ඊට පස්සේ අපි තෙල් ගාගනිපු බේකින් ට්‍රේ එකේ මේ ටික තියාගන්නවා. දැන් මේක දියාරු වැඩි වගේ තේරෙනවා නම් අපි මේකට පාන් කුඩු පොඩ්ඩක් දාලා මේ විදිහට ආයෙම අනා ගන්නවා. මොකද පෙන්නන්න. දැන් අපේ oven එක මේ වෙලාවේ ප්‍රී හීට් වෙනවා. මේක දැන් මෙහෙම දියාරුනාට මේක ටිකක් කරලා යනකොට හයි වෙනවා. මම තව එකක් පාර කරලා පෙන්නන්නම්. මේ ප්‍රමාණයක් කරගෙන මේක මේ විදිහට දාගන්න. මේක මෙහෙම කරනකොට මේක රවුම් වෙනවා. බ්ලවුස් එක හරිනේ. මට පේනවා ඇති. මම ටිකක් ලොකුවට හැදුවේ. ඔයාලට පුළුවන් ඊට වැඩිය කුඩාවට හදාගන්න. අපි මේකෙන් එකක් තියාගන්නවා. මේ දෙක අතර පොඩි ඩිස්ටන්ස් එකක් තියෙනවා. මේ අපි ගුලි කරගත් මීට් බෝල්ස් ටික මම ටිකක් ලොකුවට හැදුවේ. ඔයාලට මීට වඩා කුඩාවට හදාගන්න පුළුවන්. කුඩාවට හදාගත්තොත් මේ ප්‍රමාණය හුඟක් වැඩි කරගන්න පුළුවන්. ඊළඟට මම ඔයාලට පෙන්නන්නම් මේක oven එකට දාලා බේක් කරලා කොහොමද මීට් බෝල්ස් වල තත්ත්වය කියලා. අපි oven එකේ තියලා මීට් බෝල් ටික ගෙනාවා බලන්න පුළුවන්. මේ විනාඩි 25ක් බේක් කරගනිපු මීට් බෝල්. ඔයාලට මම පෙන්නන්නම් මේකේ පදම හරියටම බලා ගන්න නම් ඔයා මෙන්න මේ විදිහට මේක උඩ දෙන්නාම මේ මීට් බෝල් එක මේ විදිහට විසිවෙනවා. මේක තමයි මීට් බෝල් වල බේක් කරන පදම. ඊළඟට දැන් අපි මීට් බෝල් හැදුවට ඔයාලට මීට් බෝල් එක කන්න පුළුවන් විදිහට හදාගන්න මේක මේ විදිහට කන්න බෑ. ඔයාලට මේක අධිශීතකරණයේ ගබඩා කරලා තියලා සතියක් දෙකක් වුණා ආහාරයට දාන්න පුළුවන්. මම ඉස්සෙල්ලා පෙන්නවා වගේ මොකක් හරි කන්ටේනර් එකක් අරගෙන මෙන්න මේ වගේ මම මේ ගිය සතිය හදපු මීට් බෝල්ස් කන්ටේනර් එකකට දාලා මේක ඩීප්‍රීසර් එකට දාලා තියාගන්න පුළුවන්. මේ විදිහට හොඳට වහලා. මම පෙන්නන්නම් ඔයාලට දැන් මේ මීට් බෝල් එක ඊළඟට කන්න පුළුවන් වෙන විදිහට සකස් කරගන්න ග්‍රේවි එකක්. ඒ ග්‍රේවි එක හදලා අපි ඔයාලට පෙන්නමු මීට් බෝල්ස්
කන සුසු ආකාරයට සකස් කරගන්න ආකාරය. වැලත් එක්ක මම මීට් බෝල්ස් හැදුවට දැන් මීට් බෝල්ස් නිකන් කන්න බෑ අපිට. මීට් බෝල්ස් ආහාරයට ගන්න ග්‍රේවි එකක් අවශ්‍ය වෙනවා. ඒ ග්‍රේවි එක හදාගන්න ආකාරය මම කියලා දෙන්නම්. ඉන්ග්‍රීඩියන්ට්ස් ටික බලමු. මම පෙන්නනවා ඔයාලා මෙතන ඉඳන්. මෙතන තියෙන්නේ බෙදපු මස් කරි 3-5. මෙතන මිරිස් කුඩු, ගම් මිරිස් 3-5. ලුණු කුඩු, කහ, පොල් කිරි, උකු පොල් කිරි අඩු කොප්ප දෙකක් මෙතන තියෙනවාට පේනවා ඇති. ඊළඟට බී ලුණු, සුදු ලුණු, තක්කාලි, සිහින්න කපාගත් අර්ථාපල්, කරපිංච. බලමු අපි මීට් බෝල්ස් ග්‍රේවි එක හදාගන්න ආකාරය. අපි මීට් බෝල්ස් වලට ග්‍රේවි එක හදන්න මුලින්ම මේ වගේ හට්ටියක් ලිපේ තියලා කොම් කරලා අපි මේකට පොල් තෙල් ටිකක් දාගන්න. දැන් මම මුලින්ම මේ තෙල් ටික රත් වෙගෙන එනකොට මේකට ලුණු ටික දාන්න. මේකට ලුණු ටික දෙන්න කරපස්සේ අපේ ලිප තියෙන මීඩියම් හීට් එකේ. දැන් අපේ ලුණු ටික සෝල ගන්නවා අපිට ටෙම්පරාදුරේ වෙනවා. දැන් මම මේකට එකතු කරනවා තක්කාලි ටික. ඊළඟට අය අපි එක පොඩ්ඩක් වැඩි කරගන්න. දැන් අපි මේකට අපේ ස්පයිසස් ටික ඔක්කොම දාගන්නවා. මේ මස්තර්ඩ් කරනකොට lúnu, tunapaha, alamu tunapaha කියන්නේ ගම් මිරිස් කුඩු, අපිට මේ ආල ටික හොඳට තැම්බෙන්න අවශ්‍ය වෙනවා. ඒක නිසා අපි මේකට වතුර විදුරුවක් දාගන්නවා. විදුරුවක් දාලා ආල ටික තැම්බෙනවා. අපි මේක විඩ් එකෙන් වහලා තඹ ගන්නවා. අපේ ග්‍රේවි එක අපිට මුල්ලා තියෙන ආල ටික තැම්බෙලා
පේනවා. ඊළඟට මම මේකට පොල්කිරි දාගන්නවා. පොල්කිරි අනිත් පොල්කිරි එක මේකට එකතු කරනවා. එතකොට ඒක ඉන්දර පොඩ්ඩක් අයින් කරගන්නවා. මේ වෙලාවේ අපි දුරු බලනවා. මේ මොඩි පාඩුවක් තියෙනවා. ඒකට ලුණු එකතු කරගන්න. දැන් අපේ හොද්ද අන්න මේ විදිහට නටනවා. මට පේනවා ඇති. දැන් මම මේකට අවශ්‍ය ප්‍රමාණයට මීට් බෝල්ස් දාගන්නවා. මම ඊවසේ ඉන්න ප්‍රමාණයට මම මීට් බෝල්ස් දාගන්නවා. ඔයාලා එකක් කනවා නම් කෙනෙකුට එකක්, දෙකක් කනවා නම් කෙනෙකුට දෙක ගන්න දාගන්න. පිටිපේකින් පොට්ටක් වැඩි කරනවා. වැඩි කරනවා. මේ විදිහට. අන්තිමට මේක ගොඩක් පික් හොද්දා අර දැන් හංගා පික් වෙනවා. මේ ආකාරයට මේක මේ බෝස් එක දැන් දෙන්න කියලා මේ ලිඩ් එකෙන් ඉතර ඊළඟට අඩු ඉන්දරේ දැම්බෙන්න අපි බලමු අපේ ක්ලෝස් ග්‍රේවි කොහොමද කියලා. මේක නටනවා. මට පේනවනේ මොකද කැඩිලා නැහැ. හොඳට තියෙනවා. hari aku bongkar kamu bongkar lah ini jadi kalau kalian nanti dekap juga ini dia bongkar memang ya kan minggu gravy ku ada pendalam ini dia mau pengen nanti අම්මට කෑල්ලක් මේ බෝල් එකකින් කඩලා පෙන්නන්නවා. බලන්නකෝ. දැක්ක නේද? මම ඔයාලට මේ බෝල් සත්‍යයක් කියලා දුන්නා. මේ බෝල් බැටරි එක හදාගන්න හැටි කියලා දුන්නා. අවන්න එකක් නැහැ කියලා මේක නොකර ඉන්න එපා. අවන්න එකක් කරනකොට ඔයාලට පුළුවන් මේක ඩීප් ෆ්‍රයි කරලා බෙද ගන්න. මම බලාපොරොත්තු වෙනවා ඔයාලගේ පවුලේ දරුවන්ට පවුලේ උදවියට මේ වගේ රසවත් මීට් බෝල් එකක් හදලා කන්න දෙවි කියලා. මේ වගේ රසවත් වීඩියෝ එකකින් අපි ආයෙ හමු වෙමු. ආයුබෝවන්.